been here before. Don't wanna draw any attention to all the crazy things that I shouldn't mention. Not really sure. SL Rev TV එකට දත්වල හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා මෑතක ඉඳන් දකින්න ඇති මගේ වීඩියෝස් වල බෑග්ග්‍රවුන්ඩ් එකේ මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් එතන ඉඳන් ඔයාලා ගොඩක් දුරට හැම වීඩියෝ එකකම වගේ කමෙන්ට් කරලා අහන ප්‍රශ්නයක් තමයි මේ PC එක මොකක්ද, මේකේ ස්පෙસિෆිකේෂන් කොහමද, PC එක ගැන වීඩියෝ එකක් හදන්න නැද්ද, මේක ගැන රිවිව් එකක් කරන්න, මේක හදන්න කීයක් ගියාද, මේකෙන් වීඩියෝ එකක් රෙන්ඩර් කරන්න කොච්චර වෙලාවක් යනවද, මේ වගේ ප්‍රශ්න ගණනාවක් ඔයාලා අහලා තිබ්බා. ඉතින් ඒ නිසා ඔයාලා වැඩියෙන්ම ඉල්ලපු වීඩියෝ එක මම මේ විදිහට අරන් එන්න හිතුවා. අපි මේ වීඩියෝෙන් කතා කරමු මගේ editing/gaming PC setup එක ගැන. වීඩියෝ එකට යන්න කලින් පොඩි දැනුවත් කිරීමක් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් සින්දු අහන කෙනෙක් නම් ඔයා තාමත් social mob app එක try කරලා බැලුවේ නැත්නම් try කරලා බලන්න. මේක independent music app එකක්. මේකෙදි ඔයාලට ගොඩක් genres වල සින්දු අහන්න පුළුවන්. ගොඩක් playlist හදාගෙන ඔයාලට අවශ්‍ය විදිහේ playlist, ඔයාගේ mood එකට ගැලපෙන විදිහේ playlist හදාගෙන සින්දු අහන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා try කරලා බැලුවේ නැත්නම් ඔයා සින්දු අහන කෙනෙක් නම් අනිවාර්යෙන් try කරලා බලන්න. මේක ඔයාලට free download කරගන්න පුළුවන්. පල්ලෙහා description එකේ Google Play Store link එක මම දාලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම දන්න විදිහට මම මෙච්චර කාලයක් තිස්සේ මගේ වීඩියෝස් එඩිට් කරන්න පාවිච්චි කරේ ලැප්ටොප් එකක්. මේක තමයි Asus X556U කියන ලැප්ටොප් එක. මේකට තියෙන්නේ i5 7th gen processor එකක්. ඒ වගේම 8GB RAM එකක් මේකට ලබා දීලා තියෙනවා. ඉතින් මේක i5 වුණත් මේකට ගොඩක් අඩු cost ගාණක්, threads ගාණක් එන්නේ. මොකද මේක ලැප්ටොප් එකක් නිසා. ඉතින් ඒ නිසා මම තීරණය කළා අලුතෙන් PC එකක් මේකට build කරන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මට මේ ලැප් එක පාවිච්චි කරලා වීඩියෝ එකක් රෙන්ඩර් කරගන්න පැය දෙකක් අතර කාලයක් ගත වෙනවා සාමාන්‍යයෙන් මම හදන වීඩියෝ එකක්. ඉතින් ඒ කියන්නේ සෑහෙන ලොකු කාලයක් මට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා වීඩියෝ එකක් රෙන්ඩර් වෙලා ඉවර වෙනකම්. ඒ කියන්නේ බැරි වෙලා හරි මට මේ වීඩියෝ එකදී යම් කිසි වෙනසක්, ඒ කියන්නේ අලුතෙන් ආයෙ එඩිට් කරන්න සිද්ධ වුණොත් ආයෙ පාරක් මට පැය දෙකක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා මගේ මේ රෙන්ඩර් ටයිම් එක අඩු කරගන්න මම හිතුවා අලුතෙන් PC එකක් බිල්ඩ් කරන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මගේ බජට් එක උනේ රුපියල් 1,50,000ක් වගේ මුදලක්. ඉතින් ඒ නිසා මේ බජට් එක ඇතුලේ මට හරියන උපරිම performance දෙන components මට එකින් එක හොයලා බලලා තීරණය කරන්න සිද්ධ වුණා. ඉතින් මුලින්ම process එක මට මෙතනදී option දෙකක් තිබ්බා. හැබැයි මේ වෙද්දී ඔයාලා ගොඩක් දන්නවා ගෙවන මුදලට වැඩිපුර threads ගාණක්, වැඩිපුර cost ගාණක් දෙන process එක විදිහට Ryzen ප්‍රසිද්ධයි Intel වලට සාපේක්ෂව. ඉතින් ඒ නිසා මම හිතුවා මම පාවිච්චි කරන්න යන්නෙත් මේකේ editing වලට නිසා editing PC එකට Ryzen 5 processor එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒ නිසා මම මගේ බජට් එක ඇතුලේ Ryzen 5 3600 කියන processor එක පාවිච්චි කරා. මේකේ base clock එක විදිහට 3.6 GHz clock speed එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම 4.2 GHz දක්වා මේක ඔයාලට අවශ්‍ය නම් overclock කරන්නත් පුළුවන්. ඒ වගේම මේකට 32MB cache memory එකක් තියෙනවා. ඉතින් සාමාන්‍ය වීඩියෝ රෙන්ඩරින් පැත්ත ගැන කතා කරනකොට processor එකේ තියෙන cost ගාණ සහ threads ගාණ මත තමයි මේකට යන කාලය, එහෙමත් නැත්නම් රෙන්ඩර් වෙන්න ගත වෙන කාලය තීරණය වෙන්නේ. ඉතින් මේකේ තියෙන cost ගාණ, threads ගාණ වැඩි වෙන තරමට තමයි මේකේ කාලය අඩු වෙන්න බලපාන්නේ. ඉතින් ඒ නිසා මට මේකේ මේ තියෙන clocks ගාණ, threads ගාණ ගොඩක් වැදගත් වුණා. ඉතින් ඒ නිසා මම මේ process එක මගේ PC එකට ලබා ගන්න ඕනේ කියලා තීරණය කළා. ඉතින් ඊළඟට මගේ requirement එකත් එක්ක මට අවශ්‍ය කරපු motherboard එක තෝරගන්න සිද්ධ වුණා. මෙතනදී මම B450 කියන chip එකත් එක්ක එන motherboard එක තමයි පාවිච්චි කරන්න තීරණය කරේ. මේක brands ගණනාවකින් එනවා. මම මුලින්ම තීරණය කරේ මේකට MSI brand එකෙන් එන motherboard එක පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒක සාමාන්‍ය 23000කට වගේ මිලදී ගන්න පුළුවන්කම තිබුණු නිසා. හැබැයි මම මේක ගැන වැඩි දුරටත් හොයාගෙන යනකොට මට හම්බුණා Asus සමාගමෙන් රිලීස් කරන TUF series එකේ B450 motherboard එකක්. මේකේ විශේෂත්වය වෙන්නේ සාමාන්‍යයෙන් Asus සාමාන්‍ය B450 motherboard එකත් එක්කලා TUF series එකේ B450 motherboard එක compare කරොත් මේකට පාවිච්චි කරලා තියෙන components වල ටිකක් විතර quality එක වැඩි. ඉතින් ඒ නිසා මේ motherboard එකේ durability එක ටිකක් වැඩි. ඒ නිසා මං හිතුවා මේකේ මිල ටිකක් වැඩි වුණත් කමක් නැහැ. Asus TUF series එකෙන් එන B450 Gaming Plus motherboard එක තෝරගන්න. ඉතින් B450 කියන්නේ second generation වලට support කරන විදිහට ආපු motherboard එකක්. හැබැයි මේ TUF series එකෙන් එන එකේ Ryzen 3000 desktop ready කියලා සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට කිසිම BIOS update එකකට යන්නේ නැතුව කෙලින්ම අපේ processor එක මේකට connect කරගන්න පුළුවන්කම තියෙනවා.
ඒ වගේම මේ motherboard එකේ Asus Aura Sync support කරනවා. ඒ වගේම මේ motherboard එකේ LED lights කිහිපයක් ලබා දීලා තියෙනවා. මේකේ front panel එකේ සහ back panel එකේ. ඉතින් එතනදිත් මේ විදිහේ LED lights තියෙන නිසා යම් කිසි විදිහක අලංකාරයක් ලස්සනක් මගේ PC එකට ලබා දෙන්න පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් ඊළඟට මට තෝරගන්න තිබුණේ graphic card එක. මෙතනදී මගේ budget එකත් එක්ක ලොකු option මට තිබුණේ නැහැ. මට තිබුණු එකම option එක තමයි Nvidia සමාගමේ අලුත්ම ඒගොල්ලන්ගේ entry level graphic card එක GTX 1650 graphic card එක. ඉතින් මෙතනදිත් මම Asus සමාගමෙන් එන ROG Strix GTX 1650 graphic card එක තෝරගත්තා. මේක OC edition එක. මේකටත් Aura Sync support කරනවා. ඒ කියන්නේ motherboard එකත් එක්ක sync කරලා අපිට මේකේ තියෙන LED light එකත් motherboard එකේ pattern එකටම on කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ VG එක ගැන කතා කරද්දී ඔයාලා අහන ප්‍රශ්නයක් තියෙනවා මේක bottleneck වෙන්නේ නැද්ද? ඔයාලට 1660 graphic card එකට යන්න තිබුණා නේද? ඇත්තටම මම මේක පාවිච්චි කරන්නේ editing වලට. ඉතින් සාමාන්‍යයෙන් වීඩියෝ එකක් රෙන්ඩර් වෙනකොට මට අවශ්‍ය වෙන්නේ graphic power එක නෙමෙයි. මේකට ඕන වෙන්නේ processing power එක. ඉතින් එතනදී processor එක Ryzen 7 එකක් පාවිච්චි කරලා තිබුණා. processor එක 100% පාවිච්චි වුණත් මේකේ graphic card එක පාවිච්චි වෙන්නේ නැති තරම් මොකද processing power එක තමයි වීඩියෝ එකක් රෙන්ඩර් කරද්දී අවශ්‍ය වෙන්නේ. හැබැයි මේක ගේමින් වලට එනකොට අනිවාර්යෙන් bottleneck එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්න අපි මේකේ පුළුවන් උපරිම මට්ටමට graphics වැඩි කරලා ගේම් එකක් සෙල්ලම් කරනවා. එතනදී ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම graphic card එක 100% පාවිච්චි වෙනවා. හැබැයි මේ processor එකත් එක්ක මේ processor එක ගොඩක් හොඳ මට්ටමේ processor එකක් නිසා මෙතනදී මේක 100% පාවිච්චි වෙන්නේ නැහැ. ඒ කියන්නේ processor එකේ උපරිම performance ගන්න බෑ මේ graphic card එකත් එක්ක. ඉතින් ඒක ගේමින් වලදී පොඩි අවාසියක් විදිහට දකින්න පුළුවන්. හැබැයි මම මේක ගොඩක් දුරට මගේ main purpose එක වෙන්නේ editing නිසා මම මේ graphic card එක තෝරගත්තා මගේ budget එකත් එක්ක. ඉතින් ඊළඟට මගේ RAM එක විදිහට මම තෝරගත්තා Corsair Vengeance LPX series එකකින් එන 8GB RAM එකක්. මේක 3200 MHz වලින් එන්නේ. ඒ වගේම මේක DDR4 version එක. ඉතින් මම මේක තෝරගත්තා මට 8GB එකක් අවශ්‍ය නිසා. ඊළඟට මට අවශ්‍ය නම් තව 8GB එකක් පාවිච්චි කරලා අනිත් cloud slot එකකට ඉදිරියේදී 16GB දක්වා මේක upgrade කරගන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී කිසිම RGB තියෙන එකක් නෙමෙයි normal version එකක් පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මෙතනදිත් මට RGB වලට වියදම් කරන්න පුළුවන් කමක් නැහැ. මගේ budget එක ගොඩක් limit වෙලා තියෙන නිසා. ඉතින් ඊළඟට මගේ PC එකේ storage option තෝරගන්නකොට මම මුලින්ම Seagate Barracuda 1TB hard එකක් තෝරගත්තා. මේක mechanical hard එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා දැන් මේ වෙද්දි SSD ඊළඟට මේකට NVMe drive වගේ ගොඩක් speed storage options ඇවිත් තියෙනවා. ඉතින් ඒ නිසා මම මගේ OS එක run කරන්න. ඒ වගේම මම විශේෂයෙන් පාවිච්චි කරන softwares, ඒ කියන්නේ Adobe Premiere, Photoshop වගේ softwares run කරන්න වෙනම මේකට Lexar M.2 drive එකක් ගත්තා. මේක SSD එකක්. හැබැයි M.2 slot එකට තමයි මේක පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේක hard drive එකට සාපේක්ෂව ගොඩක් speed වැඩ කරනවා. ඉතින් ඒ නිසා මගේ booting time එක, boot up වෙන time එක වැඩි. ඒ වගේම software එකක් වැඩ කරනකොට ගොඩක් speed වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. මේක 256GB වලින් තමයි මම මිලදීගෙන තියෙන්නේ. ඉතින් අවසානයේ මේ ඔක්කොටම අවශ්‍ය විදිහට power supply unit එකක් මට තෝරගන්න සිද්ධ වුණා. මම මෙතනදී Corsair brand එකෙන් එන Corsair VS650 කියන power supply එක මගේ PC එකට තෝරගත්තා. මෙතනදී 80+ certification එක මේකට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා මේකෙදි efficiency එක අතින් ටිකක් දුරට හොඳ මට්ටමක efficiency එකක් මේ power supply එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම මගේ PC එකේ ඇතුලේ components ටික තෝරගත්තේ. ඉතින් ඊට පස්සේ මට මෙතනදී casing එකක් තෝරගන්න සිද්ධ වුණා. casing එකක් තෝරගන්නකොට මට ලොකු requirement එකක් විදිහට තිබුණා මේකේ outer look එක. ඒ කියන්නේ මම මේ විදිහට ඇත්තටම background එකෙන් PC එක තියලා ඒ විදිහට video setup එකක් හදාගන්න කලින්ම තීරණය කරලා තිබ්බා. ඉතින් ඒ නිසා මට අනිවාර්යයෙන්ම හොඳ look එකක් තියෙන casing එකක් අවශ්‍ය කරලා තිබ්බා. ඉතින් ඒ නිසා මම Red Max casing එකක් තමයි මුලින්ම තීරණය කරලා තිබ්බේ. රුපියල් 8000කට විතර එන එකක්. හැබැයි ගොඩක් දෙනෙක් කිව්වා හොඳ brand එකකට යන්න කියලා. ඉතින් ඒ නිසා මම Cooler Master brand එකට ගියා. මේක සාමාන්‍යයෙන් රුපියල් 15000ක් වගේ වෙනවා. මට මතක විදිහට මම prices ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට දාන්නම් display එකෙන්. මේක තමයි Cooler Master Master Box Lite 5 කියන casing එක. මේකට මේ RGB lights ටික RGB fans ටික include කරලා එහෙමත් නැත්නම් pre-install කරලා එනවා. අපිට වෙනම මේවා මිලදී ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මේකත් Aura Sync support කරනවා.
ඒ කියන්නේ බෝඩ් එකත් එක්ක සින්ක් කරලා ඔයාලට මේ ලයිට්ස් ඔක්කොම එක කලරයකින් අපිට අවශ්‍ය පැටර්න් එකකින් ඔන් කරගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. ඉතින් මේ විදිහට තමයි මම මගේ PC එක බිල්ඩ් කරගත්තේ. ඉතින් එතනින් පස්සේ මේ PC එකෙන් එන සම්පූර්ණ අවුට්පුට් එක ගන්න මට මොනිටර් එකක් තීරණය කරන්න සිද්ධ වුණා. ඉතින් මම ගොඩක් වෙලාවට මේක එඩිටිං වලට පාවිච්චි කරන නිසා මට IPS පැනල් එකක් තමයි අවශ්‍ය කරලා තිබ්බේ. ඉතින් මෙතනදී මම Asus VZ249 කියන මොනිටර් එක තෝරගත්තා. මේක IPS LCD පැනල් එකක් එක්ක එන්නේ. ඒ වගේම මේක frameless type එකෙන් තමයි ඇවිත් තියෙන්නේ. ඒ වගේම විශේෂයෙන් මේක 24 inch මම තෝරගත්තා. ඉදිරියේදී අවශ්‍ය නම් තව 24 inch එකක් දාලා මේකට dual monitor setup එකක් හදාගන්න පුළුවන් විදිහට මම මේක තෝරගෙන තියෙනවා. ඉතින් ඊළඟට මගේ mouse එක Logitech G102 කියන mouse එක මම පාවිච්චි කරා. මේක 8000 dpi එකක් එක්ක එන්නේ. ඒ කියන්නේ ගොඩක් හොඳ sensitivity එකක් තියෙනවා මේ mouse එකේ. අපිට game එකක් සෙල්ලම් කරද්දී editing වගේ වැඩවලදී ගොඩක් හොඳ sensitivity එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් අපිට RGB light එකක් තියෙනවා. හැබැයි අපිට ඒක අවශ්‍ය විදිහට sync කරලා නම් පාවිච්චි කරන්න පුළුවන් කමක් නැහැ. ඊළඟට මගේ keyboard එක. මේක නම් කිසිම RGB light තියෙන gaming keyboard එකක් මොනවත් නෙමෙයි. මේක මම 2010 මගේ මුල්ම කම්පියුටර් එකට මිලදී ගත්ත PS2 keyboard එකක්. ඉතින් මේක ගෙදර තිබුණා. ඒ නිසා මම අලුතෙන් keyboard එකක් මිලදී ගත්තේ නැහැ. මම මේක පාවිච්චි කරනවා මගේ අලුත් කම්පියුටර් එකටත්. මේක ගොඩක් පරණ ලුක් එකක් තියෙන්නේ. හැබැයි මේකෙන් වැඩේ සිද්ධ වෙනවා. ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් ඒ නිසා මම මගේ පරණ 2010 මිලදී ගත්ත ProLink PS2 keyboard එක මගේ මේ අලුත් PC එකට පාවිච්චි කරා. ඊළඟට මෙතනදී මම Ocean Mark 3 කියන subwoofer එක තෝරගත්තා. sounds අහද්දී ඒ වගේම මට සින්දුවක් අහද්දී ටිකක් හොඳ මට්ටමකට sounds අහන්න අවශ්‍ය නිසා මේක 2-in-1 එහෙම නැත්නම් speakers දෙකයි subwoofer එකයි එක්ක එන්නේ. හැබැයි මේකේ හොඳ volume එකක් තියෙනවා. ගොඩක් උඩ volume වලදී ගොඩක් high volume වලදී උනත් හොඳ clear ගතියක්, clear sound එකක් මේකෙන් අහන්න පුළුවන්කම තියෙනවා. හැබැයි brand එක නම් එච්චර හොඳ එකක් නෙමෙයි මම හිතන්නේ. කොහොම නමුත් ඊළඟට මම එඩිටිං වලදී පාවිච්චි කරන සහ ගේම් සෙල්ලම් කරනකොට Armageddon Nuke 7 කියන headset එකත් මේකට ලබා ගත්තා. ඉතින් මේ විදිහට තමයි මගේ PC එක මම තෝරගත්තේ. ඉතින් මේ විදිහට components තෝරගෙන ඉවර වෙද්දි මගේ 1,50,000 කියන බජට් එක පනිනවා. ඇත්තට මේක වාට දැන් මේ දේවල් එක මිලදී ගන්නවා නම් ලක්ෂ 2කට වැඩියෙන් වියදම් වෙනවා මේක මිලදී ගන්නවා නම් මේක හදා ගන්නවා නම්. ඉතින් මට මේකෙන් වීඩියෝ එකක් රෙන්ඩර් කරන්න කොච්චර කාලයක් ගත වෙනවද? ඇත්තට මම ලැප්ටොප් එකෙන් රෙන්ඩර් කරන වීඩියෝ එකක්ම මේකේ රෙන්ඩර් කරනවා නම් පැය දෙකක් අතර කාලයක් ගත වෙන වීඩියෝ එකක් මේකෙන් රෙන්ඩර් කරන්න මට ගත වෙන්නේ විනාඩි 3ත් විනාඩි 7ත් අතර කාලයක්. ඉතින් ඇත්තට මට ලැප්ටොප් එකෙන් වැඩ කරලා ඒකේ වැඩ කරලා මේකට එනකොට ඒක සෑහෙන ලොකු වෙනස්කමක් විදිහට දැනුණා. මොකද මේකේ ලොකු performance up එකක්, performance gap එකක් තියෙනවා මේ දෙක අතර. ඉතින් කොහොම නමුත් මට පැය ගාණක් කරපු වීඩියෝ රෙන්ඩර් එකක් මේකෙන් විනාඩි 4ක් 5ක් වගේ කාලෙකින් උපරිම වුණොත් විනාඩි 7කින් මගේ වීඩියෝ එකක් රෙන්ඩර් කරලා ඉවර කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක ලොකු දෙයක් මට සාමාන්‍ය වීඩියෝ එකක් රෙන්ඩර් වෙන්න දාලා බලන් ඉන්න අවශ්‍ය නැහැ. රෙන්ඩර් කරගන්න පුළුවන්. ඕනනම් අවශ්‍ය එඩිට් එකක් තියෙනවා නම් ආයෙත් එඩිට් කරලා විනාඩි 4කින් 5කින් ආයෙ පාරක් මට මේක රෙන්ඩර් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ගේමින් පැත්ත ගැන කතා කරද්දී මම මේ වෙද්දී Valorant, Apex Legends වගේ ඔන්ලයින් ගේම්ස් පොඩ්ඩක් සෙල්ලම් කරලා බැලුවා. මේ දවස්වල සෙල්ලම් කරගෙන යනවා. ඒ වගේ ගොඩක් දුරට හොඳ performance මට මේ PC එකෙන් බලා ගන්න පුළුවන්. හැබැයි ගොඩක් හොඳ මට්ටමේ ගේම් එකක් Assassin's Creed Odyssey වගේ ගේම් එකක් මේකේ සෙල්ලම් කරනකොට අපිට ultra graphics වලට යන්න බෑ. frames drop වෙන්න පටන් ගන්නවා. මොකද මේකේ graphic card එකෙන් bottleneck වෙන නිසා. ඒ නිසා මට සාමාන්‍යයෙන් high graphics, medium graphics, high graphics වගේ තමයි මට මේක පාවිච්චි කරන්න පුළුවන් ගේම් එකක් සෙල්ලම් කරද්දී. හොඳ මට්ටමේ graphics තියෙන ගේම් එකක් සෙල්ලම් කරද්දී. හැබැයි මට ඒක ගැටලුවක් නැහැ. මොකද මම මෙච්චර කාලයක් තිස්සේ i5 ලැප් එකකින් තමයි මේ දේවල් ඔක්කොම කරේ. ඉතින් දැන් කිසිම ගැටලුවක් නැහැ. මට සෑහෙන ලොකු වෙනසක් මේ දෙක අතර තියෙනවා. ඉතින් ඒ නිසා මට ඒක ලොකු ඉෂුව එකක් නැහැ. ගේම් එකක් සෙල්ලම් කරන්න මගේ එඩිටිං වැඩ කටයුතු, මගේ මේන් පර්පස් එකේ එඩිටිං වැඩ කටයුතු කිසිම ගැටලුවක් නැතුව දැනට මේකෙන් කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මම මගේ PC එක තෝරගත්තේ. ඔයාලගේ ප්‍රශ්න ගොඩක් ඒවට උත්තර මේ වීඩියෝෙන් හම්බෙන්නේ නැති කියලා මම හිතනවා. ඔයාලට තවත් මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් මේකේ මොනවා හරි දේවල් රන් කරලා බලලා ඒ වගේ performance කොහොමද වගේ ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ ප්‍රශ්න වලට මම කමෙන්ට් වල reply කරන්නම්. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. මේ වගේ videos technology related videos බලන්න subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම notification bell එකත් all දාලා තියාගත්තොත් ඔයාලට මේ දාන හැම වීඩියෝ එකකම notifications ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. smart විදිහට ඉන්න.